සයුර අධ්‍යාපන ආයතනය යටතේ මෙතෙක් තොරතුරු හා සන්නිවේදන තාක්ෂණය විෂයට පන්තිවලට සම්බන්ධ වූ සහ ලංකාවාසී සියලුම දරුවන්ට සාමාන්‍ය පෙළ විභාගයෙන් ඉහළම ප්‍රතිඵල ලබා ගැනීමට හැකි වේවායි සයුර අධ්‍යාපන ආයතනයේ කාර්ය මණ්ඩලය ආශිර්වාදය එක් කරමින් මෙම වැඩසටහන ආරම්භ කරන්නම්. ඔබ වෙත යොමු කර ඇති ප්‍රශ්න 10ට පිළිතුරු සපයන්න. මෙහි ඇති ඩිස්ක්‍රිප්ෂන් යටතේ ඇති ලින්ක් එකෙන් පිළිතුරු සැපයීමටද ඔබට හැකි වේ. සාමාන්‍ය පෙළ විභාගය ළඟයි නේද? ඔව්. නැත. ඔබ ඉන්නේ විභාගයට බයෙන්ද? ඔව්. නැත. මම ඔයාට බය නැති කරගන්න කියා දෙන්නද? කැමතිද? කැමති. අකමැති. අද සිට සවස 6ත් 7ත් අතර ඔබ අදහන ආගම සිහිකර මෙලෙස අධිෂ්ඨානයක් කරන්න. මම විභාගයෙන් ජය ගන්නවාමයි. ජය ගැනීමට උත්සාහ කරමි. ඔබ විභාගයට සියල්ල සූදානම් බව පැවසීමට. පුළුවන්. නොහැකි. අද සිට 4 වන ප්‍රශ්නයට අදාළ අධිෂ්ඨානය කිරීමට කැමතිද? කැමති. අකමැති. ඔබ දැන් විභාගයට සූදානම්ද? සූදානම්. සූදානම් වෙමි. ඔබට විභාගය ජය ගැනීමට මට පුළුවන්. මම උත්සාහ කරන්නම්. මගේ අධිෂ්ඨානය සාර්ථක වෙනවාමයි. සාර්ථක වේවි. සියලු ජයග්‍රහණවලට අධිෂ්ඨානය තිබීම අත්‍යවශ්‍ය වේ. අවශ්‍ය නොවේ.